දවසක් සිළුමිණ මහා සෑය වඳින්න මලියදේව මහරහතන් වහන්සේ ලංකාවේ වට්ටාරම කියන පන්සලේ ඉඳලා වඩිනවා තව්තිසාවට. තව්තිසාවට සිළුමිණ සෑය වඳිනකොට මලියදේව හාමුදුරුවෝ දකිනවා කවදාවත් දැකපු නැති පාටක මිනිස්සෙක් ඇවිල්ලා වඳිනවා. සිළුමිණ සෑය දෙවි කෙනෙක්. ඒ දේවතාවගේ ශරීරේ පාට රතු පාටයි. දේවතාව. ඔබ මේ තව්තිසාවේ දෙවි කෙනෙක් නොවේද? නැත ස්වාමීනි. මා තුසිතයේ සිට සිළුමිණ සෑය වන්දනා කරන්න පැමිණියෙමි. අනේ දේවතාව, ඔබ තුසිතේ ඉපදෙන්න කලින් කොහේද ඉපදිලා හිටියේ? ස්වාමීනි, මම ඉපදිලා හිටියේ ලංකාවේ. දේවතාව, ඔබ ලංකාවේ කොහෙද ඉපදිලා හිටියේ? ස්වාමීනි, මම ඉපදිලා හිටියේ තිසා වැවේ වැව් ඉස්මත්තේ. තිසා වැවේ වැව් ඉස්මත්තේ කොයි හරියේද? වැලිතාවුල්ලේ. ඒ මහනවනේ. මලියදේව හාමුදුරුවොත් මේ දේවතාවගෙන් විස්තර ඇහුවේ සමීප නිසා. ඒ දේවතාව කියනවා ස්වාමීනි, මම මනුස්ස ලෝකේ තිසා වැවේ වැව් තාවුල්ලේ වැලි පොළොව ඉපදිලා හිටියේ කුඩා ගෙදරක. මගේ අම්මයි තාත්තයි හරි දුප්පත්. මං පොඩි කාලේ බහ තෝරන කාලේ අම්මගෙන් ප්‍රශ්නයක් ඇහුවා. අම්මා මට ඒකට දීපු උත්තරේ නිසා මං පින් කරගත්තේ. මොකද්ද අහපු ප්‍රශ්නේ? අම්මා, මේ ගස්වල මල් එක එක පාට එක එක සුවඳින් තියෙන්නේ ඇය? මේ බුද්ධිමත් අම්මා මේ දරුවා අහපු ප්‍රශ්නෙට වැරදි උත්තර දුන්නේ නෑ. දීපු උත්තරේ තමයි, පුතේ මේ ගස්වල මල් එක එක පාටට හටගන්නේ වෙන කිසිම හේතුවකට නෙවෙයි. මගේ ලොවුතුරා බුදුහාමුදුරන්ට පූජා කරන්නමයි. මේ මල්වල එක එක සුවඳ තියෙන්නේ බුදුහාමුදුරන්ට පූජා කරන්නමයි. බුදුහාමුදුරන්ට පුතේ එකම ජාතියක මල් පූජා කරනවට වඩා පාට පාට මල් පූජා කරන එකෙන් පින වැඩි. එක එක සුවඳ තියෙන මල් පූජා කරන එකෙන් පුතේ පින වැඩි කිව්වා. අම්මා දීපු උත්තරේ කොහොමද? අර පුතා එදා ඉඳන් මලක් දැක්ක ගමන් කඩාගෙන දුවගෙන ගෙදර අරන් එනවා. අම්මේ අපි මේක පූජා කරමු. දවසක් මේ පොඩි දරුවා අවුරුදු 7 තිසාවැවේ වැව් තාවුල්ලේ සෙල්ලම් කරමින් ඉන්නකොට දකිනෝ දුර රත්මල් පඳුරක්. මේ දරුවා ගිහිල්ලා අර රත්මල් පඳුරේ රත්මල් ටික කඩාගෙන ඇවිල්ලා තමන්ගේ යාළුවන්ට කියනවා අපි මේ මල් ටික පූජා කරමු. යාළුවෝ කියනවා අපෝ බෑ. ඔය මල් පූජා කරන්න ගෙදර ගියොත් අම්මලයිත් අපිට සෙල්ලම් කරන්න එන්න දෙන්නේ නෑ අද. ඒ නිසා ගෙදර යන්න බෑ. අපි මෙතන පූජා කරන ක්‍රමයක් තියෙනම් පූජා කරමු. මේ පොඩි එක්කෙනා කියනවා මෙතන පූජා කරන්නත් පුළුවන්. මම පන්සලේ චෛත්‍ය දැකලා තියෙනවා. අපි මේ වැලි වලින් චෛත්‍යයක් හදාගමු. අපි වැලි වලින් මෙතන චෛත්‍යයක් හදාගෙන ඒ චෛත්‍යෙට මේ මල් ටික පූජා කරමු. පොඩි එක්කෙනා පන්සලේ තියෙන චෛත්‍ය තමන්ගේ හිතේ මවාගෙන අර වැලි වලින් චෛත්‍යයක් හැදුවා. වැලි වලින් චෛත්‍යයක් හදලා අර චෛත්‍ය වටේට මල් ටික තියලා පූජා කළා. මේ පොඩි දරුවා වැලි වලින් චෛත්‍ය හැදුවත් පන්සලේ චෛත්‍යේ ඒ ධාතු ගර්භය හිතේ මවාගෙන මල් ටික පූජා කළා. ජීවමාන සංඥාවෙන් පින් සිද්ධ වුණා. හැබැයි ඒ දරුවා ගෙනාපු ආයුෂ එතනින් ඉවරයි. පෙර සංසාරේ කර්මයක් ඉස්මතු වෙලා එදා රාත්‍රී දරුවට උදරාබාධයක්. දරුව රෑ මිය ගියා. මී යන වෙලාවෙත් දරුවගේ හිතේ හවස පූජා කරපු රත්මල් ටික. චුති චිත්තය යහපත්. දරුවා දිව්‍ය ලෝකෙ ගිහිල්ලා ඉපදුනා රතු පාටට. හිතන් අද එයි මරු පින් කරගන්නේ කෙලෙසද සෙට මරු නේය සිතන්නේ. ඔය ඇත්තොත් මමත් මැරෙන වෙලාව අපි කවුරුවත් දන්නේ නෑ. ඒ නිසා ඒ මැරිලා වැටෙන මොහොත වන විටත් අපි පිනෙන් පොහොසත් වෙලා ඉන්න ඕන.